හෙලෝ. මොකෝ බං? අනේ අම්මේ පොහොන්දක් හදන විදිය කියලා දෙන්නකෝ අම්මේ. මොකෝ? ඈ දැන්ද නෝනා අම්මුට පරිප්පු හොද්දක් හදන විදිය ඉගෙන ගන්න ඕන උනේ. හිනා වෙන්න එපා අම්මේ. හිනා වෙන්න එපා කියන්නේ. ඉන්නකන් කිව්වා උයන්න ඉගෙන ගනින් උයන්න ඉගෙන ගනින් දීගයක් දෙන දවසට ඕක ප්‍රශ්න වෙනවා කියලා. නෑ අම්මා ඉන්නකෝ ෆාස්ට් ෆුඩ් තියෙනවනේ ෆාස්ට් ෆුඩ් තියෙනවනේ. ඒ ප්‍රශ්නයක් කරගන්න එපා අම්මා තුන් වේලම අම්මා තම්බ තම්බ දෙද්දි තාත්තගේ දුවන්නේ අනේ කියලා දෙන්නකෝ. දැන් මෙන්න පරිප්පු හදන අනේ හැටි ඉගෙන ගන්න කියන්නකෝ. මාරු අම්මේ. කියන්නකෝ අම්මේ කියන්නකෝ අම්මේ ගන්න එපා. උඹට තාම පරිප්පු හොදක් හදාගන්න බෑ. හොඳ වෙලාවට උඹලා බැඳපු ගමන් වෙනම ගියේ. නැත්තම් උඹටයි මටයි එකට තියලා උඹලගේ නැන්දම්මා හරි හරි කියන්නකෝ දැන්. ඈ? කියන්න කියන්න ගන්න එපා. මං කියලා දෙන්නේ අනේ අම්මේ පරිප්පු හොදන්න ඕනේද? හදපන්. අනේ පරිප්පු හොදන්න ඕනේද? මේ මනේ. ආ හරි. ඈ පරිප්පු හොදන්න ඕනේද? ගනින් පරිප්පු එක. ගනින්. ආ කෝප්පයකට දාපන්. ආ දැම්මද? ආ දාපන් වතුර. ආ හරි. දැන් හරි. දැන් ඕක උඹයි මිනිහා දෙන්නම බීලා දෙන්නම දෙක උඩ ඉඳගනින්. එතකොට හරි. අනේ මොනේ අනේ කියන්න එපා අම්මේ..